Aibong all have welcome back to my channel. So today I would like to share with you how to make this beautiful blouse. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් මේ ලස්සන blouse එක කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් ඔයාලට තීරණය කරන්න පුළුවන් මේ බ්ලවුස් එක සඳහා කොච්චර උස අවශ්‍යද කියලා. ඉතින් මම අඟල් 21ක් වගේ ප්‍රමාණයක් තමයි බ්ලවුස් එකේ උස සඳහා මෙතනදී අරගන්න. ඉතින් ඔයාලට ඒ උස අඩු වැඩි කරගන්න පුළුවන් ඔයාලගේ කැමැත්ත පරිදි. ඉතින් මුලින්ම මම මේ විදිහට සිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ ඉහළින් මම තව තිරස් රේඛාවක් ඇදලා ඒ රේඛාවට පහළින් මගේ උරහිස පළල 10ට බෙදලා මම ලකුණු කරගන්නවා. ඉතින් ඔයාලගේ උරහිස අඟල් 15යි නම් 15 10 බෙදපුවම එකමාර මේ විදිහට ලකුණු කරගෙන ඊට පස්සේ නැවතත් උරහිස දෙකට බෙදලා මේ විදිහට ලකුණු කරගන්නවා. දැන් මගේ මූලික කර ගැඹුරත් මම ලකුණු කරගත්තා. ඊට පස්සේ ඔයාලගේ ඉන දක්වා උසත් මේ විදිහට ලකුණු කරගන්න. දැන් මේ විදිහට මේ ලකුණු කරගත්ත අංශ ටික මම තිරස් රේඛාවලින් ඇඳ ගන්නවා. දැන් මේ විදිහට මම කර පල්ලත් ලකුණු කරගත්තා පළවෙනි රේඛාවේ. ඒ කියන්නේ උරහිස මුදුන රේඛාවේ. දැන් මම මේ විදිහට උරහිස දෙකට බෙදලා දෙවෙනි රේඛාවෙන් ලකුණු කරගත්තා. දැන් මම මූලික කර හැඩයත් ඇඳගෙන අපි උරහිස දෙකට බෙදලා ඇඳගත්ත රේඛාව තියෙනවනේ. ඒ රේඛාව දක්වා මම සිරස් රේඛාවක් ඇඳගත්තා. දැන් මේ විදිහට මූලික අත්කඩ රේඛාව මත ඔයාලගේ පපුවට හතරට බෙදලා ලකුණු කරගන්න බුරුලක් එකතු කරගන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ මේ විදිහට මම අඟල් භාගයක් ඇතුළට ලකුණු කරලා අත්කඩ හැඩය ඇඳ ගන්නවා. දැන් මෙතෙන්ට මම රූල තියලා මගේ බ්ලවුස් එකේ උස දක්වා සිරස් රේඛාවක් ඇඳගෙන එනවා. ඊට පස්සේ ඉන රේඛාවෙන් මම නැවත අඟල් එකක් ඇතුළට කරලා මේ විදිහට හැඩ කරගන්නවා. ඔයාලට එකක් හෝ එකමාරක් ඇතුළට කරලා ලකුණු කරගන්න පුළුවන්. මොකද අපි මේක නැවත ස්ලෑෂ් කරලා ඈඩ් කරගන්න නිසා ඔයාලට එකමාරක් වුණත් ඒ විදිහට හැඩ කරගන්න පුළුවන්. දැන් මම පහළ වාටියෙන් අඟල් භාගයක් නැවත මේ විදිහට හැඩ කරගත්තා. දැන් ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා ඔයාලගේ අඳින උරහිස අඟල් එකමාරට ලකුණු කරගන්න. ඉතින් අපි මේ බ්ලවුස් එක නිර්මාණය කරන්නේ රැග්ලන් අතක් සහිතව. අපිට මේ අඟල් එකමාර අවශ්‍ය වෙනවා අපේ අත නිර්මාණය කිරීම සඳහා. දැන් ඔයාලට මේ කර ගැඹුර අඟල් 4 සිට අඟල් 6ක් දක්වා ගන්න පුළුවන්. ඉතින් මගේ මූලික කර ගැඹුරට මම අරන් තියෙනවා අඟල් 3ක්. ඉතින් තව අඟල් 2ක් මම මේ විදිහට පහළට දාලා මගේ කර ගැඹුර මම අඟල් 5ක් කරගන්න. ඉතින් ඔයාලට අඟල් 4ක් 5ක් 6ක් ඒ වගේ ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම දැන් කර හැඩය ඇඳගෙන තියෙනවා. දැන් අපි මේක කොටස් කිහිපයකට වෙන් කරගන්නවා. ඉතින් මම මෙතන ලකුණු කරන්නේ ඔයාලගේ කර ගැඹුර අඟල් 5ක් 6ක් කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් 6ක් තමයි ගොඩාක් සුදුසු වෙන්නේ ගොඩාක් මහත කෙනෙකුට. ඉතින් දැන් බලන්න අපි මොනවාද මෙතනද කරන්න කියලා මූලික අත්කටේ ඉඳලා මම අඟලක් පහළට දාලා මේ විදිහට රූල තියලා ඇල රේඛාවක් ඇඳ ගන්නවා. ඔයාලා තීරණය කරන්න ඕන ඔයාලට අවශ්‍ය කරන අත දිග කීයද කියලා. එතකොට මේ අත දිග ගන්න ඕනේ. ඔයාලට මතකනේ අපි අඟල් එකමාරක් ඇතුළට ලකුණු කරගත්ත. එතෙන් සිට තමයි. ඉතින් ඔයාලට අඟල් 22ක් 23ක් වගේ ප්‍රමාණයක් ගන්න පුළුවන්.
මෙතනදී මගේ කොලේ ඉඩ තියෙන ප්‍රමාණයට අනුව තමයි මම අත දිග ගන්නේ. ඉතින් ඔයාලට ওই මෝස්තරේ තියෙන පරිදි ටිකක් වැඩිපුර අත අරන් තියෙනවා. ඉතින් සාමාන්‍ය කෙනෙකුගේ අතක් වෙනවා අඟල් 22ක් වගේ. ඉතින් ඔයාලට ඔය ගැදර්ස් පහලටම ඇවිල්ලා තියෙන නිසා අඟල් 24ට ගත්තත් කමක් නැහැ. දැන් මම අත වට මේ විදිහට ලකුණු කරගන්නවා. ඉතින් අත වටට අඟල් දෙකක් එකතු කරලා ඒක දෙකෙන් බෙදලා තමයි මම පහරන් ලකුණු කරගත්තේ. දැන් මම මේ විදිහට අත නිර්මාණය කරගත්තා. දැන් අපි මේකත් කොටස් වලට වෙන් කරගන්න යන්නේ. අපේ මේ බ්ලවුස් එක මේ විදිහට කොටස් 3කට අපි වෙන් කරගන්නවා. කොටස් 3කට වෙන් කරගත්තාට ඉරි දෙකයි අපි ඇඳගන්නේ. ඒ විදිහට 1 2 3 හරි ABC හරි මේ විදිහට වලක් නම් කරගන්න පුළුවන්. දැන් අපි අපේ අත් කොටසත් මේ විදිහට කොටස් 3කට වෙන් කරගන්නවා. ඒ වුණාට අපි ඉරි දෙකක් තමයි මෙතන ඇඳගන්නේ. ඉතින් අපි කපලා ඉවරනකොට අපිට කොටස් 3ක් ලැබෙනවා. ඒ වගේම ඔයාලා මතක තියාගන්න මේ බ්ලවුස් එකේ තියෙන විශේෂත්වය තමයි නැවත පිටුපසට අමුතුවේ බ්ලොක් එකක් කරන්න අවශ්‍ය නැහැ. පිටුපසටත් මේ කර ගැඹුරම ගන්නව නම් ඔයාලට මේ බ්ලොක් එකම ආධාරයෙන් පිටුපසත් නිර්මාණය කරගන්න පුළුවන්. ඒ නිසා මම මෙතනදී එක කොටසක් තමයි නිර්මාණය කරන්න. ඉතින් ඔයාලටත් පළු දෙකක් ඉදිරිපස සහ පිටුපස කියලා දෙකක් නිර්මාණය කරන්න අවශ්‍ය නැහැ. ඉතින් මේ විදිහට මං අතත් කොටස් 3කට මේ විදිහට 1 2 3 නමින් නම් කරගෙන ඉරි ඇඳගත්තා. දැන් අපි වට කපා ගමු. දැන් ඔයාලට පේනවා මේ මෝස්තරයට අනුව ඔයාලට බ්ලවුසේ ඉහළ කොටස රැලි කරලා තියෙනවා, පහළ කොටස රැලි කරලා තියෙනවා. ඒ වගේම පහළට පොඩි බෙල්ට් කොටසක් අල්ලලා තියෙනවා. ඒ වගේම පොඩි බෝ එකක් පහළට ඔයාලට පේනවා. ඉතින් මේ විදිහට ඔයාලට කරගන්නත් පුළුවන්. නැත්තම් ඉහළට විතර රැලි දාලා මේ බ්ලවුස් එක නිදහසේ තියන්නත් පුළුවන්. හැබැයි ඔයාලා මෙතනදී මතක තියාගන්න ඕනේ මේ මෝස්තරයට අනුව මේක නිර්මාණය කරන නිසා මම මෙතනදී ඈඩ් කරලා මේවා කොටස් කපලා ඈඩ් කරලා අලව ගන්නකොට නැවත ඉතින් අමතර අඟල් එකක් හෝ එකහමාරක් මම අඩු කරගන්නේ නැහැ. ඔයාලා පහළට ඉලාස්ටික් එකක් හෝ නැත්නම් රැලි කරලා බෙල්ට් එකක් අල්ල ගන්න නැත්නම් ඔයාලා ඉන්නේ නැවත අඟල් 1 සිට 1හමාරක් අඩු කරගත්තොත් අර බ්ලවුස් එකේ මේ කොටස් ඈඩ් කරලා අලව ගන්නකොට අපිට ලැබෙන අර විශාල බව අඩු කරගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ බ්ලවුස් එකක් නිර්මාණය කරනකොට ඊටාම සැහැල්ලු රෙදි පාවිච්චි කරන්න. එතකොට ලස්සනයි. දැන් මම අත් කොටස මුලින්ම මේ විදිහට කොටස් වෙන් කරගන්නවා. දැන් වෙනත් කොලයක් අරගෙන ඔයාලට පුළුවන් මේ අත් කොටස ඈඩ් කරමින් අලව ගන්න. මෙතනදී හොඳින් කල්පනාකාරීව කරගන්න ඕනේ. අතේ ඉහළ කොටසට ඔයාලට රැලි වැඩිපුර දෙන්න ඕන නම් ඔයාලා මුලින්ම මේ කොටස එක කොටසක් අලවගෙන අඟල් එකහමාරක් ඉහළට ලකුණු කරන්න මේ විදිහට. ඊට පස්සේ අතේ වාටිය පැත්තෙන් අඟල් භාගයක් ලකුණු කරගන්න. ඊට පස්සේ දෙවෙනි කොටසත් ඔයාලා මේ විදිහටම කරගන්න ඕනේ. දෙවෙනි කොටස මම මේ විදිහට අලව ගත්තා. ඊට පස්සේ නැවතත් අඟල් එකහමාරක් ඉදිරිපසෙනුයි ඒ කියන්නේ අපි කරට අල්ලන පැත්තෙනුයි අඟල් භාගයක් අපේ අත වට පැත්තෙනුයි මේ විදිහට තියලා අපි මේ පතුරම වට කපා ගන්නවා. දැන් ඔයාලට මේ අවස්ථාවේ එකවරම මෙහෙම වාසිය තියාගන්න පුළුවන්. අංශයට අඟලයි අනිත් තැන්වලට පහලටත් අඟලක් තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඉලාස්ටික් එක මහතට ඕන නම් ඊට වඩා තියාගන්නත් පුළුවන්. මේ විදිහට ඔයාලා මේක ලස්සනට හැඩ කරලා කපා ගන්න ඕනේ.
ඉතින් මේ විදිහට කපාගත්ත බ්ලොක් එක ඔයාලා රෙද්ද මත තියලා ගන්නකොට නැම්මට තියලා ගන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට මේ අත් කොටස දික් කර ගන්න පුළුවන්. ඉතින් අර කොලේ තියෙන විදිහට මම අත ගත්තේ. ඔයාලට මේක රෙද්ද මත තියලා කපා ගන්නකොට මේ විදිහට ඉහළ කොටස නැම්මකට තියලා කපා ගන්න. ඒ වගේ මතක තියාගන්න මෙතනින් ඔයාලා ෂාප් එකට කපන්න නැතුව පොඩ්ඩක් කර්ව් එකට තියාගන්න ඕනේ. මම මෙතනදී ෂාප් එකට ඔයාලට කපලා පෙන්නුවා. ඔයාලා එහෙම කපා ගත්තොත් බැරි වෙලා හරි ඔයාලට පුළුවන් නැවත කොලයක් මේ විදිහට තියලා මේක පොඩ්ඩක් කර්ව් කරගන්න අඟල් කාලක් විතරට ඉහළට උස්සලා. මොකද අපි මේක අංශේ මහලා ඊට පස්සේ අපි මේක රැලි කරලා පයිපින් එකක් වටේ අල්ලා ගන්න ඕනේ. එතකොට අපිට ෂාප් එකට මේක තිබුණොත් ඒක අමාරු වෙනවා අල්ලන්න. ඉතින් මේ වගේ ලස්සනට අපිට අත නිර්මාණය කරන්න පුළුවන්. දැන් අපි අපේ බ්ලවුස් එකට අදාළ මේ පහළ කොටස නිර්මාණය කරගමු. මේ විදිහට ඔයාලට මේ අවස්ථාවේ ඔයාලා පාවිච්චි කරන රෙද්ද මත එකවර කරගන්න පුළුවන් අවශ්‍ය කරන රෙද්ද දෙකට නමලා නැම්මට තියලා මම මේ පෙන්නලා දෙන විදිහට ඔයාලට මේ කොටස් ඈඩ් කරගනිමින් අලව ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අඟල් 1 සිට අඟල් 1.5 දක්වා මේ විදිහට ඈඩ් කරමින් අලව ගන්න පුළුවන්. ඔයාලට තේරෙනවනේ ඇයි මම මේ බ්ලවුස් එක සඳහා බුරුලක් එකතු කරගත්තේ නැත්තේ කියලා. ඉතින් මේ විදිහට ස්වභාවිකව අපිට මේ බ්ලවුස් එකට අවශ්‍ය කරන බුරුල වැඩිපුරත් එක්ක ලැබෙන නිසා තමයි මේ විදිහට අපි බුරුලක් රහිතව බ්ලොක් එක හදාගත්තේ. ඉතින් ඔයාලට එකවරම මේ විදිහට මැහුම් වාසි තියාගෙනත් මේක නිර්මාණය කරගන්න පුළුවන්. අංශයට අඟලකුත් ඉහළට අඟල් භාගයකුත් පහළ වාටියටත් ඔයාලා මැහුම් වාසි තියාගන්න ඕන අඟල් භාගයක්වත් පහළට බෙල්ට් එක දාන නිසා. ඉතින් මට මේතන කොලය අඩුවෙන් තිබුණු නිසා මම මැහුම් වාසි මෙතන මාක් කරගත්තේ නැහැ. ඉතින් ඔයාලා ඒක අනිවාර්යයෙන්ම කරගන්න ඕනේ. ඉතින් මේ කොටස නැම්මට තමයි මම අරන් තියෙන්නේ. ඉතින් ඔයාලා මේක මහනකොට මේ විදිහට ඉස්සෙල්ලා මූට්ටු කරගන්න ඕන මේ රැකලන් අත ඔයාලගේ බ්ලවුස් එකට. ඊට පස්සේ මේ හැම කොටසක්ම එකවර ඔයාලට ඔයාලගේ මැෂිම ටෙන්ෂන් එක වැඩි කරගෙන කරවට රැලි කරගෙන පයිපින් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පහළ වාටියට මේ විදිහට බෙල්ට් එකක් දාගන්න පුළුවන්. නැත්නම් ඉලාස්ටික් එකක් දාගන්න පුළුවන්. ඉතින් ඔයාලා පහළට බෙල්ට් එකක් මොකුත් දාන්න නැත්නම් මම කලින් කිව්වා වගේ ඉතින් අඟල් 1 සිට 1.5ක් නැවත කපලා හැඩ කරගන්න. ඒ වගේම අමතක කරන්න එපා මගේ වීඩියෝස් යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඉතින් හමු වෙමු නැවතත් ඔයාලා හැම දිනකටම වටිනා වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.